මහබැංකු නිලධාරීන් තමන්ට ලැබුණු ස්වාධීනත්වයේ අපයෝජනය කළා 70%කින් පඩිවැඩි කර ගැනීම අපි කවුරුත් දන්න දෙයක්. මහබැංකුව ස්වාධීන කරන්න එපායි කියලා අපි පාර්ලිමේන්තුවේ ඇතුලේ සටන් කරලා සහෝදර මන්ත්‍රීවරුන්ගෙන් බැනුම් ඇහුවා. නමුත් දැන් එදා අපට බැන්න අයත් අපිත් එක්ක එකතු වෙලා මහබැංකු නිලධාරීන්ට බනිනවා දැකීම දෛවයේ සරදමක් කියලා අපි හිතනවා. පසුගියදා මහබැංකු නිලධාරීන් මහබැංකුවේ පාලක මණ්ඩලය පාර්ලිමේන්තුවට කැඳෙව්වම මිනිස්සු හිතුවේ අද නම් දෙකින් එකක් වෙයි කියලා. අන්තිමට මොකද වුනේ? මුකුත් උනේ නැහැ. පාර්ලිමේන්තු මන්ත්‍රීවරු බැන්න, ඒ අය අහගෙන හිටියා, ඒ අයගේ තීරණ වෙනස් කරේ නැහැ. ඒක හරියට ඉංග්‍රීසි කියමනක් තියෙනවා, "You can have your say, we will have our way" කියලා. උඹලට ඕනේ දේ උඹලා කියපන්, අපිට ඕන දේ අපි කරනවා කියන ආකල්පයෙන් තමයි මහබැංකු නිලධාරීන් එදා හැසිරුණේ. ඒ විතරක් නෙවෙයි, ආණ්ඩුවත් හැසිරුණේ අර බුරන්ඩ පුළුවන් වුණාට හපන්න බැරි බල්ලෙක් වගේ. පාර්ලිමේන්තුවටත් හපන්න බැරි නම් කාටද හපන්න පුළුවන්? ආණ්ඩුව බැනලා විතරක් ජනතාව චූන් කරලා නිකන් ඉන්න තැනට තල්ලු වෙලා ඉන්න නිසා අපි කල්පනා කරා අඳුරට ශාප කිරීම පසික තබා එක් පහනක්වත් දැල්විය යුතුයි කියන අදාසින් මේ පාර්ලිමේන්තුවේ වැටුප් වැඩි කිරීම සම්බන්ධයෙන් ශ්‍රී ලංකා මහබැංකු පනතට සංශෝධනය කරන පෞද්ගලික මන්ත්‍රී කෙටුම් පතක් ඉදිරිපත් කරන්න. මේ වෙන විට අපි ඒ කෙටුම් පත සිංහල, ඉංග්‍රීසි සහ දෙමළ භාෂාවලින් සකස් කළා. හමාරයි මේ සතිය ඇතුළත පාර්ලිමේන්තුවේ මහලේකම්වරියට මේක බාර දෙන්න අපි බලාපොරොත්තු වෙනවා. මේ පනතේ කාරණා දෙකක් අපි බලාපොරොත්තු වෙනවා. එකක් තමයි පසුගියදා කළ 70%ක වැටුප් වැඩි කිරීම අවලංගු කරලා බලරහිත කිරීම. දෙවනුව අනාගතයේදී මෙවැනි වැටුප් වැඩි කර ගැනීමට තියෙන අවස්ථාව ඇහැරීම සඳහා පනතර විශේෂ වගන්තියක් ගේනවා. 23 ආ වගන්තිය සංශෝධනය කරලා විශේෂ වගන්තියක් ගේනවා. ඒ තමයි අනාගත සියලුම වැටුප් වැඩි කිරීම සඳහා මුදල් ඇමතිවරයාගේ පූර්ව ලිඛිත එකඟතාවය ලබා ගත යුතුයි. අපි ඇතර මුදල් ඇමතිවරයා වශයෙන් සඳහන් කරේ මුදල් ඇමති අනිකුත් පනත්වලත් ආණ්ඩුවේ අනිකුත් ආයතන පිහිටුවීමේ පනත්වලත් වැටුප් වැඩි කිරීමේදී මුදල් ඇමතිවරයාගේ එකඟතාවය ලබා ගත යුතුයි කියන වගන්තිය තියෙන්නේ. මොකද භාණ්ඩාගාරයේ තමයි අන් ආයතනවලට ගෙවන වැටුප් මොනවද කියලා දැනගෙන අන් ආයතනවල ගැටලුවක් ඇති නොවන ආකාරයෙන් වැටුප් වැඩි කිරීම සම්බන්ධයෙන් දන්නේ. ඒ නිසා මුදල් ඇමතිවරයා එකඟතාවය හරහා අනවශ්‍ය වැඩි කිරීම පාලනය කිරීමේ හැකියාව ලැබෙනවා. මේ 50 කටුම් පදක් සකස් කරලා පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරලා අපේ යුතුකම අපි ඉටු කරනවා. අපි බලාපොරොත්තු වෙනවා තමන්ගේ කතාව ක්‍රියාවෙන් ඔප්පු කරන්න මහබැංකු නිලධාරීන්ට උඩ පැනපැන බැන්න සෑම මන්ත්‍රීවරයෙක්ම මේ 50 කටුම් පදට සහයෝගය දීලා තමන්ගේ කතාව ක්‍රියාවෙන් ඔප්පු කරයි කියලා.